Windows operating system එක use කරන ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ OS එක පාවිච්චි කර ඉද්දි යම් issues එනවා. errors වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සමහර වෙලාවට අපි ඊටමත් හදිස්සි වැඩක් කර ඉද්දි video edit එකක් වෙන්න පුළුවන්, office වැඩක් වෙන්න පුළුවන්, නැත්නම් මොකක් හරි අපි meeting එකකට ready වෙන ගමන් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවකදී Windows වල error එකක් ආවොත් මොකද කරන්නේ? මේ errors වලට බලා ගන්න පුළුවන් ගොඩක් වෙලාවට blue screen errors ඒ වගේම අපි computer එකට log වෙන්න යනවා. Windows load වෙවි තියෙනවා. මේක loop වෙලා අපිට Windows එකට log වීමේ නොහැකි කමක් සමහර වෙලාවට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම fix කරගන්න පුළුවන් tool එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. Calling action! You are watching CREATIVEARTLK. මම කතා කරන application එකේ නම තමයි PassFab FixUWin. මේ application එකේ installation process එක ලොකු අමාරුවක් නෑ. ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ තියෙන links follow කරලා මේ application එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට normal software එකක් install කරගන්නවා වගේම මේ application එක install කරගන්න පුළුවන්. මේකෙන් ඔයාලට හැකියාව තියෙනවා. මම කලින් කිව්වත් වගේම අපි හිතමු Windows update කරලා මේ update එකෙන් පස්සේ ඔයා restart කරනවා. restart එකෙන් පස්සේ update එක process වෙවි තියෙනවා loop එකක් විදිහට. ඔයාලට computer එකට log වෙන්න හැකියාවක් නෑ. ඒ වගේම තමයි blue screen, black screen සමහර වෙලාවට අපේ Windows crash වෙනවා. මේ හැම එකක්ම මේ tool එකෙන් fix කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ OS එකෙත් මොකක් හරි issue එකක් තියෙනවා නම් මේක fix කරගන්න දේවල් දෙකක් අවශ්‍ය කරනවා. පළවෙනි එක තමයි අද මම මේ කතා කරන application එක. ඒ කියන්නේ PassFab FixUWin කියන application එක. දෙවනියට ඔයාට අවශ්‍යයි bootable drive එකක් create කරගන්න ඕන නිසා pen drive එකක්. ඉතින් මේ application එක හරහා අපිට DVD එකක් වුණත් create කරගන්න පුළුවන්. හැබැයි DVD එකකින් repair සහ Windows installation මේ වෙදි කරන්නේ නැහැ ගොඩක් දුරට. ඉතින් ඒක නිසා අපිට ලේසිම ක්‍රමය තමයි USB drive එකකට bootable disk එකක් හදාගන්න එක. ඉතින් ඒක නිසා මුලින්ම මේ application එක download කරගන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ description area එකේ links දාලා තියෙනවා. ඒක හරහා ගිහලා මේ application එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු කොහොමද pen drive එක plug කරලා bootable disk එකක් හදාගන්නේ කියලා. PassFab FixUWin application එකේ interface එක ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන පුංචි brief එකක් දීලා තිනවා මේ tool එකෙන් ඔයාලට මොනවද කරගන්න පුළුවන් කියලා. ඊට පස්සේ මෙන්න මේ පහත ඔයාලට බලා ගන්න පුළුවන් create bootable disk now කියලා තියෙනවා. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාලට පළවෙනි option එක විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලගේ operating system එක තෝරන්න ඕන. මේ drop down එකෙන් ඔයාලට පේනවා ඇති Windows 7 වල ඉඳලා Windows 11 වෙනකන්ම එයාලා options දීලා තියෙනවා. ඒ වගේම 32 bit 64 bit කියලා අපිට operating system එකේ version එක තේරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් example එකක් විදිහට මගේ තියෙන Windows 11. එතකොට මට හැකියාව තියෙනවා මෙතන Windows 11 64 bit එක තෝරන්න. ඒ වගේම තමයි ඔයාලා ළඟ තියෙන Windows 10 නම් ඔයාලට හැකියාව තියෙනවා මෙතන Windows 10 තෝරන්න. ඒ වගේම 32 bit 64 bit කියන එකත් ඔයාලට මෙතනින් decide කරන්න පුළුවන්. මම මෙතන Windows 11 එක තෝරගන්නවා. ඊට පස්සේ දෙවෙනි step එක විදිහට අපිට පුළුවන් අපේ bootable disk එක create කරන pen drive එක තෝරන්න. මේ drop down එක select කරාට පස්සේ ඔයා pen drive එකක් plug කරලා තියෙනවා නම් ඒක මෙතන appear වෙනවා. ඉතින් මම මෙතන SanDisk pen drive එකක් plug කරලා තියෙන්නේ. හැබැයි මම මේ pen drive එකට නමක් දීලා තියෙනවා. නමුත් මෙතන ඒ නම පෙන්වන්නේ නැහැ. pen drive එකේ original name එක පෙන්වන්නේ. ඉතින් මතක තියාගන්න ඔයා මෙතනින් pen drive එක තෝරලා දෙද්දි මුලින්ම this computer එකට ගිහිල්ලා verify කරගන්න ඔයාගේ pen එකට අදාළ letter එක මොකක්ද කියලා. මේ තියෙන මගේ pen drive එකේ letter එක G. ඒක නිසා මම ඒක මෙන්න මෙතනින් බලලා confirm කරගන්නවා. right මේ තියෙන G letter එකට අයිති drive එක මම මේක select කරගන්නවා. මේක අනිවාර්යෙන්ම හරි drive එක select කරන්න. මොකද අපේ ඊළඟ step එකේදී මේ drive එක format වීමක් වෙනවා. හරි මම මේක next කරනවා. next කරාට පස්සේ මම කලින් කිව්වත් වගේම මෙතන message එකක් එනවා මේ drive එක format වෙනවා. ඒකට agreeද කියලා මම ඒකත් continue කරනවා. continue කරාට පස්සේ අපේ bootable disk එක create කරගන්න අවශ්‍ය කරන data ටික අපිට මෙතනින් collect වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් විශේෂයෙන්ම කියන්න ඕන ඔයාගේ computer එකේ මොකක් හරි issue එකක් තියෙනවා නම් සමහරලාට ඔයාගේ computer එකට log වෙන්න බැහැනේ. එහෙම වුණොත් ඔයාලට හැකියාව තියෙනවා pen drive එක වෙනත් computer එකකට laptop එකකට connect කරලා මේ PassFab application එක download කරලා ඒක තුලින් bootable drive එකක් create කරගන්න. ඒක කිසිම issue එකක් නැහැ. හරි මේ විදිහට මගේ bootable drive එක create වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට message එකක් එනවා follow කරන්න ඕන steps ටික මොනවාද කියලා. ඒ වගේම ඔයාලට මේක ගැන හරි idea එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙතන view detail tutorial select කරන්න. එතනදී ඔයාලගේ BIOS වලට යන්න ඕන කොහොමද මේ වගේ in detail කාරණා වගේක් බලා ගන්න පුළුවන්. හරි මේ විදිහට bootable drive එක create කරගෙන ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ issue එක තියෙන computer එකට මේක plug කරන්න. plug කරලා ඔයාලට සිද්ධ වෙනවා computer එක
ස්ටාර්ට්අප් එකේදී boot menu එක ගන්න. boot menu එක ගොඩක් වෙලාවට ගොඩක් කම්පියුටර්ස් වල ගන්න තියෙන්නේ F12 key එකෙන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ F12 key එක press කරන්න. ඊට පස්සේ ඔයාගේ කම්පියුටර් එකට මේ වෙලාවේ connect වෙලා තියෙන storage device ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ අතරේ ඔයා check කරන්න ඔයා bootable drive එකක් විදිහට create කරගත්ත pen එකක් තියෙනවද කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඒ pen එක select කරලා enter කරන්න. enter කරාට පස්සේ ඔයාලට මේ විදිහට loading screen එකක් බලා ගන්න පුළුවන්. මෙතනදි වෙන්නේ PassFab application එක run වෙන්න අවශ්‍ය කරන files ටික load වෙන එක. loading එකෙන් පස්සේ මේ විදිහට PassFab FixUWin application එකේ interface එක බලා ගන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන්ම වෙනම environment එකක් අපේ Windows OS එකෙන් පිටින් තියෙන. ඒ වගේම මේ interface එකේ වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන් තවත් tools තියෙනවා. ඒ කියන්නේ අපි හිතමු ඔයාලගේ computer එකේ password එක reset කරන්න නැත්නම් ඔයාලට password එක අමතක වෙලා අලුත් password එකක් දාන්න ඕනි කියලා. ඒවට අවශ්‍ය කරන tools වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ mainly ඉන්නේ අපේ OS එක fix කරන category එකේ. ඔයාලට කරන්න තියෙන සරලවම මෙතන smart system repair කියන එක යටතේ තියෙන automated repair කියන එක press කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඊළඟ ඔප්ෂන් එකෙන් එනවා අපේ OS එක තියෙන පාටිෂන් එක තෝරන්න. මෙතනදී අනිවාර්යෙන්ම ඔයාගේ හරි OS එක තියෙන හරි පාටිෂන් එක තෝරන්න වග බලා ගන්න. මගේ OS එක නම් Windows කියලා මම පාටිෂන් එක rename කරලා තිනවා. ඒක නිසා මට මෙතනදී ගොඩක් අඳුර ගන්න lazy Windows පාටිෂන් එක. මම මෙතනදී Windows පාටිෂන් එක select run repair කියන බටන් එක press කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ automated repair completed කියලා. මේක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් restart කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ සරලවම මේක restart කරන්න. ඊට පස්සේ restart එක confirmed කියලා ආනවා. එතනිනුත් ඔයාලට තියෙන්නේ restart කියන එක press කරන්න. මේකෙන් පස්සේ normally ඔයාලගේ computer එක restart වෙනවා. restart වෙලා ඔයාලගේ සුපුරුදු OS එක boot වෙන්න පටන් ගන්නවා. මෙතනදී ඔයාලගේ computer එකේ මොකක් හරි issue එකක් තිබ්බනම් blue screen හරි නැත්නම් update එකක් loop වෙන එකක් හරි black screen හරි මේක ගොඩක් දුරට ඔයාලට fix වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ normal welcome screen එකට log වෙනවත් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේ application එකෙන් ප්‍රධාන වශයෙන් කතා කරේ ඔයාලගේ Windows වල error එකක් තියෙනවා නම් ඒක fix කරගන්න විදිහනේ. හැබැයි අපි හිතමු ඔයාගේ Windows එකේ password එකේ මොකක් හරි issue එකක් වෙලා ඔයාලට මතක නැහැ. ඔයාලට අවශ්‍ය මේ password එක reset කරගන්න. අලුත් password එකක් මේකට දාගන්න. ඉතින් ඒ වැඩෙත් ඔයාලට හැකියාව තියෙනවා PassFab FixUWin කියන application එක හරහා කරගන්න ඉතාමත් lazy. මං හිතනවා අද tutorial එක ගොඩක් වැදගත් tutorial එකක් වෙයි කියලා. rush එකේ මොකක් හරි වැඩක් කරනවා නම් මේ විදිහට OS එකේ issue එකක් આવොත් ඒ OS එකේ issue එක fix කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා හිතනවා නම් මේ application එක ඔයාලට ප්‍රයෝජනවත් කියලා ඔයාලට හැකියාව තියෙනවා reasonable price එකකට මේ application එක purchase කරන්න. ඒකට අවශ්‍ය කරන links හැම එකක්ම description area එකේ දාලා තියෙනවා. ඔයාලට හැකියාව තියෙනවා මේ application එක purchase කරන්න ඕන නම් ඒ links වලට ගිහිල්ලා purchase process එක කරන්න. ආයිතලු tutorial එකක් අරන් එමේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස් ඔයාලා හැමදෙනාටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.